Hi guys, welcome back to my YouTube channel. ඉතින් ඔන්න කාලෙකින් ව්ලොග් එකක් අරගෙන ආවා. යුනිවර්සිටි පටන් ගත්තත් හරි මට ව්ලොග් එකක් ගේන්න බැරි වෙච්ච හින්දා මං හිතුවා අද හවස් වරුව ගෙවෙන්නේ කොහොමද කියලා ව්ලොග් එකක් කරොත් හොඳයි කියලා. අද මට ලෙක්චර්ස් තිබුණේ හවස. ඉතින් ඒ හින්දා තමයි මම ඊවිනිං ව්ලොග් එකක් ගේනවා කියලා ඩිසයිඩ් කරේ. අතීත අත්දැකීම්, අතීත අත්දැකීම්. ඇඩිනෝට්‍රොපින් හෝමෝනය කියන්නේ පිටියුටරි ග්‍රන්ථිය මගින් නිපදවන පෙප්ටයිඩ් හෝමෝනයක්. එය අධිවෘද්ධ ග්‍රන්ථි කෝටිසෝල් මුදා ඒගොල්ලන්ට බෑ මිහිඳුරට යවන්නත් බෑ. කම්පැනි එක යවන්නත් බෑ. එතකොට මොකද කරන්නේ? ගෙවල් වලට ලොකු ගිෆ්ට් පැක් යවනවා. හොඳ හොඳ පොසිෂන් එකක් ගත්තා වුණත් මට අවුරුදු දෙකක් මගේ ගෙදර අයත් එක්ක ඉන්න බෑනේ කියන පොඩි එනවා හැඟීමක්. ක්‍රිස්මස් එකට මට ගෙදර ඉන්න බෑ නේ. මට තියෙනවා ඔයගොල්ලොත් එක්ක වැදගත් දෙයක් ෂෙයා කරගන්න. ඒ තමයි මං අලුතෙන් බිස්නස් එකක් පටන් ගෙන තියෙනවා. ආටිෆිෂියල් ෆ්ලවර් බොකේ බිස්නස් එකක්. ඔයාලට පුළුවන් රුපියල් 300 ඉඳන් මගෙන් ෆ්ලවර්ස් ගන්න. ඒ වගේම වන් ෆ්ලවර් බොකේ එකක් රුපියල් 500ක් වගේ අඩුම අඩු මුදලකට ඔයගොල්ලන්ට පුළුවන් මගෙන් ඕඩර් කරගන්න. ඒ වගේම තමයි ඔයාලගේ අතේ තියෙන බජට් එකට ගැලපෙන විදිහට ලස්සනම ලස්සන ෆ්ලවර් බොකේ එකක් හදා ගන්නත් පුළුවන්. මේ ගැනත් වෙනම ව්ලොග් එකක් මං අනිවාර්යෙන්ම අරගෙන එන්නම්. ඉතින් මෙන්න මේ විදිහට තමයි අද මගේ හවස් වරුව ගෙවුනේ. ඉතින් අදට මෙතනින් ව්ලොග් එක ඉවරයි. මේක ගොඩක් දිග ව්ලොග් එකක් නෙවෙයි. මං අනිවාර්යෙන්ම ඩේ ව්ලොග් එකක් ළඟදිම අරගෙන එන්නම්. So guys, thanks for watching my video.